කොහොමද? ඔයගොල්ලෝ ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අදත් Life It Through YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ඔන්න අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ මගෙන් ගොඩක් දෙනෙක් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහ දන්නවා මොකද්ද ප්‍රොඩක්ට් එක කියලා. ඒ තමයි Ezthara. ඉතින් Ezthara Hair Miracle Hair Cream එකේ රිවිව් වීඩියෝ එක තමයි ඔයගලන්ට මෙන්න මේ විදිහට අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු සම්පූර්ණයෙන්ම Ezthara ගැන දැනගත යුතු හැමදේම අද වීඩියෝ එකේදී අරන් එනවා වගේම මගේ honest review එකත් අද වීඩියෝ එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන්. Ezthara කියලා කියන්නේ මේ වෙද්දි ගොඩක් දෙනෙක් පාවිච්චි කරන ඒ වගේම පාවිච්චි කරන්න හොයන ප්‍රොඩක්ට් එකක්. ඉතින් Ezthara ගැන කියනකොට මම විශේෂයෙන්ම Ezthara ප්‍රොඩක්ට් එක මෙහෙම ඔයගලන්ට පෙන්නන්නම්. හරි දැන් අපි කතා කරමු Ezthara ගැන. ඉතින් Ezthara කියලා කියන්නේ hair oil එකක් වගේ අපේ කොණ්ඩෙට පාවිච්චි කරන්න පුළුවන් cream based product එකක්. ඉතින් විශේෂයෙන්ම Ezthara කියලා කියන්නේ ශ්‍රී ලාංකීය බ්‍රෑන්ඩ් එකක්. මේක සචිනි අයන්ත්‍ර කියන අක්කගේ ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ විතරක් නෙමෙයි මේක අපිට ගොඩක් හොඳ රිසල්ට්ස් දෙන ප්‍රොඩක්ට් එකක් කියලා මම මේක යූස් කරන්න කලින්ම මේකේ රිවිව්ස් හෙව්වා සහ රිවිව්ස් ගැන බැලුවා. ඉතින් honest reviews හොයාගන්න එක හරි වැදගත් අපි ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න කලින් ඒක ගැන හොයනවනම්. ඉතින් මම මුලින්ම හැමදාම වගේ ප්‍රොඩක්ට් එකේ box එකේ තියෙන details in detail ඔයගලන්ට කියලා ඊට පස්සේ මගේ රිවිව් එකට යන්න. ඉතින් මුලින්ම මම කියන්න ඕනේ මේකේ තියෙන ingredients ගැන. විශේෂයෙන්ම ingredients කීපයක් mix කරලා තමයි මේ product එක හදලා තියෙන්නේ. ඉතින් මුලින්ම අපි කියන්න ඕනේ shea butter, jojoba oil, olive oil, tea tree oil, virgin coconut oil, ඒ වගේම peppermint oil මේකේ අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඊටත් අමතරව මම කියන්න ඕනේ මේකේ සඳහන් කරලා තියෙනවා මේකෙන් අපේ ස්කැල්ප් එකේ නැත්නම් හිස් කබලේ තෙතමනේ ආරක්ෂා කරගන්න වගේම අපේ හිස කෙස්වල මූල පද්ධතියට පුනර්ජීවයක් ලබා දෙන්න මේ ප්‍රොඩක්ට් එකකින් හැකියාව ලැබෙනවා කියලා මේකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඊටත් අමතරව මේක කොහොමද ඇප්ලයි කරන්න ඕනි කියලා ප්‍රොඩක්ට් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඒ තමයි ඔයගොල්ලෝ මේකේ තියෙන hair cream එක හිස් කබලේ ආලේප කරලා විනාඩි 5ක් විතර හොඳින් මසාජ් කරලා ඊට පස්සේ විනාඩි 20ක් කොණ්ඩේ රඳවලා තියලා ඊට පස්සේ වොෂ් කරලා දාන්න කියලා තමයි ප්‍රොඩක්ට් එකේ මෙන්ෂන් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මම කතා කරන්නට ඕනේ මේකේ ප්‍රමාණය පිළිබඳවත්. මේක ග්‍රෑම් 250කින් යුක්ත වෙච්ච ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම මේකේ මිල ගැනත් කියන්නම්. මේකේ මිල රුපියල් 2400යි. ඒ විතරක් නෙමෙයි මේක මිලදී ගන්න අයට කම්පැනි එකෙන් දීපු විශේෂ වරප්‍රසාදයක් තියෙනවා. ඉතින් ඒක ගැනත් මම කියන්න ඕනේ. ලංකාවේ ඕනම තැනකට මේගොල්ලෝ ෆ්‍රී ඩිලිවරි කියන ඔප්ෂන් එක ලබා දීලා තියෙනවා. මේක මේගොල්ලෝ ප්‍රොඩක්ට් එක ලොන්ච් කරපු දවසේ ඉඳලා ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට දෙන විශේෂ වරප්‍රසාදයක්. ඉතින් මේක අදටත් ඒගොල්ලෝ පවත්වාගෙන යනවා. ඉතින් මේ වගේ කාලෙක ෆ්‍රී ඩිලිවරි ඔප්ෂන් එක අපිට හම්බ වෙනවා කියලා කියන්නේ මම විශ්වාස කරනවා ඒක ගොඩක් වටින දෙයක්. ඉතින් අපි බලමු මගේ රිවිව් එක මොන වගේද කියලා මේ Ezthara Hair Miracle Hair Cream එක ගැන. ඉතින් ඔන්න මෙතන ඉඳන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ රිවිව් එක. ඉතින් මම Ezthara Hair Miracle Hair Cream එක පාවිච්චි කරන්න ගත්තේ මගේ කොණ්ඩේ එක්තරා ප්‍රොඩක්ට් රේන්ජ් එකක් පාවිච්චි කරලා ගොඩක් ඩැමේජ් වෙලා තියෙන කාලෙක. ඉතින් මාත් එක්ක නිතරම එකතු වෙලා ඉන්න කෙනෙක් නම් මගේ channel එකත් එක්ක ඕගොල්ලෝ දන්නවා මගේ කොණ්ඩේ යම්කිසි ප්‍රොඩක්ට් රේන්ජ් එකක් යූස් කරපු නිසා ගොඩක් ඩැමේජ් වුණා කියලා. ඉතින් මෙහෙම ඉන්න කාලෙක මම Ezthara යූස් කරන්න අරගෙන ටික කාලයක් යූස් කරගෙන ආවා. ඉතින් එහෙම එනකොට මට Ezthara වලින් ලැබුණ පළවෙනිම රිසල්ට්ස් එක තමයි Ezthara වලින් මට මගේ කොණ්ඩේ යන එකට ලොකු විසඳුමක් Ezthara අරන් ආවා. මොකද මාස 1.5ක් 2ක් වගේ කාලයක් මම Ezthara පාවිච්චි කරනකොට මගේ කෙස් ගස් හැලිලා යන ප්‍රමාණය යම්කිසි පැහැදිලි අඩුවක් මට දැක ගන්න හම්බුණා. ඊටත් අමතරව මගේ කොණ්ඩේ ගොඩාක් වැවෙනවා කියලා මට දැක ගන්න හම්බුණා Ezthara පාවිච්චි කරන්න ගත්තායින් පස්සේ. ඉතින් ඔයගොල්ලෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලෝ දකි මගේ ඉස්සර කොණ්ඩේ length එකයි දැන් length එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. සහ මගේ කොණ්ඩේ හරි ඉක්මනට වැවෙනවා කියන එක දැනෙන්න ප්‍රධානම දෙයක් තමයි අපි මේ ඉස්සරහා ඒරියා එක අපි නිතරම අපිට පේන තැනනේ අපි මූනේ. ඉතින් මේ ඒරියා එකේ හරියට පුංචි කෑලි ගොඩාක් අර අපි කියන්නේ බේබි හේර්ස් කියලා ඒ වගේ බේබි හේර්ස් එනවා. ඒ විතරක් නෙමෙයි මේ දැන් කොණ්ඩේ පීරුවහම වුණත් ගොඩක් වෙලාවට මේ මට අවහිරයක් වෙන තරමටම මගේ කොණ්ඩේ පුංචි කෑලි වෙවිලා තියෙනවා. ඉතින් ඒක මට දැනෙන්න ගත්තේ Ezthara පාවිච්චි කරන්න ගත්තායින් පස්සේ. ඉතින් ඊටත් අමතරව මම කියන්න ඕනේ මගේ කොණ්ඩේ මුල ටිකක් වෙනදට වඩා ශක්තිමත් භාවය
වැඩි වෙලා කියන එක මට දැනෙන ගත්තා Ezthara පාවිච්චි කරන්න ගත්තාන් පස්සේ. ඒ කියන්නේ ඉක්මනට කොණ්ඩේ කැඩිලා යන්නේ නැති ගතියක්. අනේ එහෙම ගතියක් මට Ezthara පාවිච්චි කරන්න ගත්තාන් පස්සේ මට දැනුණු ඇත්තම හැඟීමක් විදිහට මම ඔයගොල්ලෝ සඳහන් කරන්න ඕනේ මේ වීඩියෝ එකේදී. ඉතින් මම මේ වෙද්දි Ezthara මාස 5ක් විතර කාලයක් පාවිච්චි කරගෙන ඉන්න ප්‍රොඩක්ට් එකක්. ඉතින් එතකොට දැන් මේ වෙද්දි මම Ezthara පාවිච්චි කරන නිත්‍ය සමාජිකාවක් වෙලා ඉන්නේ. එතකොට මේ මගේ පළවෙනි ටබ් එක මේක දැන් ඉවර වෙලා තියෙන්නේ. මේ තියෙන මගේ දෙවෙනි ටබ් එක. එතකොට ඒකේ මෙන්න මේ විදිහට තමයි එන්නේ ප්‍රොඩක්ට් එක. මම ඔයගලන්ට පෙන්නන්න ඕන හින්දා මේක රිමූව් කරේ නෑ. සුදු පාටින් තමයි ඒගොල්ලන්ගේ ක්‍රීම් එක තියෙන්නේ. මම ක්‍රීම් එක පෙන්නපු නිසා මේකේ ස්මෙල් එක ගැනත් කියන්න ඕනේ. මේකේ හරි හොඳ මින්ට් සුවඳක් තමයි තියෙන්නේ. හරි ඒ කියන්නේ අපිට දරා ගන්න පුළුවන් හොඳ මින්ට් සුවඳක් තමයි මේකේ තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එක මාස 3ක් 4ක් අතර කාලයක් එක මේ ටබ් එකක් යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි මාස 5ක් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරලා ඉන්න සමාජිකාවක් විදිහට මගේ ඔනස් රිවිව් එක තමයි අද වීඩියෝ එකේ ඔයගලන්ට අරන් ඉන්නේ. ඒ විතරක් නෙමෙයි මම ඔයගලන්ට කියන්න ඕනේ මේක පාවිච්චි කරන්න ඕනේ මොන විදිහටද කියලා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම උත්සාහ කරන්න සතියට 3 පාරක් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ මේක හොඳින් ඒ කියන්නේ අපි ඔයිල් කරනවා වගේම කොණ්ඩේ පාර්ට් වලට බෙදලා හොඳින් අපේ කොණ්ඩේ apply කරන්න. apply කරලා හොඳට විනාඩි 5ක් විතර කොණ්ඩේ මසාජ් කරන්න. මසාජ් කළා අපේ ස්කැල්ප් එකට විතරයි මේක apply කරන්න. ඒක තමයි විශේෂත්වය. ස්කැල්ප් එකට apply කරලා හොඳට විනාඩි 5ක් විතර මසාජ් කරලා මම නම් සාමාන්‍යයෙන් පැය භාගයක් විතර තියනවා අවම. මට ඊට වඩා තියන්න පුළුවන් දවස්වල සාමාන්‍යයෙන් පැයක් විතර ඉන්නවා. දැන් ඔෆිස් යන දවසට එහෙම සාමාන්‍යයෙන් ඊට වඩා ඉන්න අමාරුයි. මේගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙන විනාඩි 20ක් තිබ්බහම ප්‍රමාණවත් කියලා. ඉතින් මම සාමාන්‍යයෙන් ඔෆිස් යන දවසක නම් විනාඩි 20ක් පැය භාගයක් අතර කාලයක් තියලා වොෂ් කරලා අයින් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ සාමාන්‍ය පාවිච්චි කරන ෂැම්පූ කන්ඩිෂනර් පාවිච්චි කරන ඔයගලන්ට අවස්ථාව තියෙනවා. ඔයගොල්ලෝ බලනවා ඇති දැන් මට රිසල්ට්ස් හම්බුණා නම් ඇයි තවත් මම මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න කියලා. මට ලැබුණු රිසල්ට් එක මම පවත්වාගෙන යන්න ඕනේ. ඉතින් ඒ නිසා මම තවත් ඉදිරියටත් මේ ප්‍රොඩක්ට් එක Ezthara පාවිච්චි කරනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මට අවශ්‍යයි. මට ස්වභාවිකවම තියෙන ගොඩාක් වොලියුම් තියෙන කොණ්ඩයක් නෙමෙයි. ඉතින් ඒ නිසා මගේ වොලියුම් එකත් චුට්ටක් මගේ කොණ්ඩේ වැඩි කරගන්න මට අවශ්‍යයි. ඉතින් ඒ නිසා මම තවත් Ezthara එක තව ඉදිරියටත් පාවිච්චි කරනවා. ඉතින් මම ඔන්න මේ සෙක්ෂන් එකෙන් ගොල්ලොත් එක්ක කතා කරන්නේ Ezthara ඔයාට රිසල්ට්ස් නැත්තම් ඒක ගැන කොහොමද ඔයා රියැක්ට් කරන්න ඕනේ කියලා. ඒකට ඔයා මොකද්ද ගන්න ඕනේ විසඳුම කියලා තමයි අද කතා කරන්නේ මේ සෙක්ෂන් එකේ. ඉතින් Ezthara කියන්නේ කොච්චර හොඳ ප්‍රොඩක්ට් එකක් වුණත් අපි කියමුකෝ වෙන බ්‍රෑන්ඩ් එකක් Ezthara ගැන නෙමෙයි මම කියන්නේ වෙන බ්‍රෑන්ඩ් එකක් ඕනෙම හොඳ බ්‍රෑන්ඩ් එකක් යම්කිසි පර්සන්ටේජ් එකකට හොඳ රිසල්ට්ස් දෙනකොට යම්කිසි පර්සන්ටේජ් එකකට රිසල්ට්ස් ගෙනල්ලා දෙන්න නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් 95කට හොඳ රිසල්ට්ස් අරන් එනකොට 5%කට විතර රිසල්ට්ස් නැති වෙන්න පුළුවන්. ඉතින් Eztharaත් එහෙම විය හැකියි. මොකද මේ Ezthara ප්‍රොඩක්ට් එක ගැන මම අන්බොක්සින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තිබුණාට පස්සේ මගෙන් ගොඩක් අය අහපු දෙයක් තමයි මේකේ රිසල්ට්ස් තියෙනවද ඇත්තටම සහ ඒකෙන් රිසල්ට් හම්බ නොවුණු අයත් කමෙන්ට් කරලා මට ඒ පිළිබඳව මෙන්ෂන් කරලා තිබුණා. ඉතින් ඇත්තටම මම කියනවා නම් පෞද්ගලිකව මට මේකෙන් ගොඩක් හොඳ රිසල්ට්ස් හම්බුණා. ඉතින් මේවා ප්‍රොමෝෂනල් වීඩියෝස් නොවන නිසා ඔනස් රිවිව්ස් වෙන නිසා ඔයගලන්ට ඇත්තටම ගොඩක් වටිනවා මගේ වීඩියෝස්. මම ඒක විශ්වාස කරනවා. ඉතින් මම කලින් කිව්වා වගේ 95%කට විතර අපි උදාහරණයක් විදිහට ගත්තේ හොඳ රිසල්ට්ස් ගෙනකොට කෙනෙක්ට රිසල්ට්ස් නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒක පාවිච්චි කරලම තමයි බලන්න වෙන්නේ. මොකද Tamanට මේක ගැලපෙනවද නැද්ද කියන කාරණාව. ඉතින් මම කියනවා ඔයගලන්ට මේක ගොඩක් හොඳ ප්‍රතිඵල දෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඔයගලන්ටත් මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් යූස් කරලා බලන්න. මොකද අපිට කියන්න බෑ හැමෝටම රිසල්ට්ස් හම්බ වෙන්නේ නැහැ කියලා. මොකද ගොඩ දෙනෙක්ට රිසල්ට්ස් හම්බ වෙන ප්‍රොඩක්ට් එකක් නිසා. සහ මේක මේ සචිනියක්කිත් කියන කාරණාවක් සහ මම අත්දැකීමෙන් දන්න කාරණාවක් ඔයා පාවිච්චි කරන ෂැම්පූ කන්ඩිෂනර් එක නිසා ඔයාගේ කොණ්ඩේ ඩැමේජ් වෙන්න පුළුවන්, කොණ්ඩේ යන්න පුළුවන්, කොණ්ඩේ ගොඩක් වොලියුම් එක නැති වෙන්න පුළුවන්, මේ වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. මොකද මට පෞද්ගලිකව ඒ අත්දැකීම තියෙන නිසා මම ඒක හොඳ ආකාරවම දන්නවා.
ඉතින් ඔයා පාවිච්චි කරන ෂැම්පු කන්ඩිෂනර් එක පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. ඔයාට Ezthara එකෙන් රිසල්ට්ස් හම්බ වෙලා නැත්නම් මේ වෙද්දිත්. ඉතින් ඒකත් ඕගලන්ට මතක් කළ යුතුමයි කියලා මම විශ්වාස කළා මගේ වීඩියෝ එකේදී. ඉතින් තමන් වියදම් කරලා ගත්ත ප්‍රොඩක්ට් එකේ රිසල්ට්ස් නැත්නම් ඔන්න ඒ ට්‍රික් එකත් චුට්ටක් අනුගමනය කරලා බලන්න කියලා ඔයගලන්ට ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද මම Ezthara ගැන මම විශ්වාස කරනවා කෙනෙක්ට දැනගන්න ඕන හැම දෙයක්ම අද මගේ වීඩියෝ එකෙන් කතා කළා කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි මගේ honest review එකත් අද වීඩියෝ එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ දැනටමත් Ezthara පාවිච්චි කරන කෙනෙක් නම් ඔයගලන්ගේ රිවිව් එකත් කමෙන්ට් එකක් විදිහට අනිවාර්යයෙන්ම වීඩියෝ එක යටින් මෙන්ෂන් කරන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි channel එකට අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් තා හිතනවා නම් life with Ruge videos වලට වැදගත් වෙයි කියලා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයගලන්ට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවාද ඔයගොල්ලෝ බලන් හිටපු Ezthara review එකට මම ගොඩක් හොඳ සාධාරණයක් ඉෂ්ට කරා කියලා. ඉතින් අද වීඩියෝ එක එන් කරන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ආදරේ හැමදාම වගේ. ඉතින් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරන ගොඩක් පරිස්සමෙන් සතුටින් ඉන්න කියලා.